Chef with Dammika YouTube channel එකේ ඔයගොල්ලන්ට අපි අලුත් කෑමක් අද ගේනවා ඔන්න ඒක දැන් මේ අරගෙන ඉන්න තමයි මේ සූදානම. අද අපි හදන්න යන්නේ බටු සහ අලු කෙසල් පාවිච්චි කරලා බටු මොන්ටිවා. ඉතින් ඒක තමයි අද හදන කෑම. ඉතින් ඔයගොල්ලන්ට දැන් මේ පින්නන්නේ මෙතන තියෙන මේ අලු කෙසල් ළඟට බටු අරන් තියෙනවා. ඉතින් දැන් මේ ටික අපි ඉස්සෙල්ලම මුලින්ම කරගන්න ඕනේ සුද්ධ කරලා මේ ටික මේ කපා ගන්න. අලු කෙසල් කපා ගන්නත් ඕනේ, බටු කපන්නත් ඕනේ. මේ ටික ඊට පස්සේ කපලා සොද්දලා තමයි අපි මේ වැඩේ දාන්නේ. ඉතින් මේ වැඩේට අවශ්‍ය කරන ද්‍රව්‍ය ටික මේ right එමනම් අපි මේ බටු මොන්ජුව හදන්න අවශ්‍ය කරන මේ කලමනා ටික මොනවද කියලා පෙන්වන්න අවශ්‍යයි. ඉතින් ඒක තමයි මේ පෙන්වන්නේ. මෙතන අරන් තියෙනවා 3-5 කෑලි මිරිස් තමයි මේකට පාවිච්චි කරන්නේ. මිරිස් කුඩු එකක් මම වෙනම තියෙනවා. මොකද ඔයගොල්ලන්ට කෑලි මිරිස් නැතුනොත් මේක පාවිච්චි කරන්න පුළුවන් මිරිස් කුඩු එක. ගම් මිරිස් ඊළඟට අපි අර ස්පෙෂල් බුරියානි එකට හදාගත්ත මිශ්‍රණේ මේක කුඩු බඩු මේකෙන් ස්වල්පයක් මේකට පාවිච්චි කරනවා. ඊළඟට අබ, තක්කාලි, බීලුණු, රතු ලුණු පාවිච්චි කරන්නත් පුළුවන්. සුදු ලුණු අරන් තියෙනවා. අවු මිරිස්, ලුණු. ආයි අපිට මේකට අවශ්‍ය කරනවා සීනි ටිකක්. ඊළඟට මේක රදින්න අවශ්‍ය පොල් තෙල්. ඉතින් මේ ටික තමයි අපි මේකට ගන්න. ඊළඟට මලකඩ ටිකක් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මම මේකට අනිවාර්යයෙන්ම කරඬ මුංගු එනසල් කුරුදු කොටු ඒ කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැත්තේ ඒ ඔක්කොම එකතු කරලා හදාගත්ත ස්පයිස් බුරියානි එකට හදපු කුළු බඩු එක තියෙනවා. ඒක පාවිච්චි කරන නිසා ඉතින් ඔය ටික තමයි මේ බටු මොන්ජියකට අවශ්‍ය කරන්නේ දේශීය විදිහට. ඒ කියන්නේ කෘත්‍රිම දේවල් නැතුව මේක එකතු කරලා මම හදන බටු මොන්ජි එක. ඉතින් ඊළඟට කරපිංචා අරන් තියෙනවා. කරපිංචා තියෙනවා. ඒක මම බෙදලා කරලා වෙනම අරන් තියලා තියෙනවා. කරපිංචා අවශ්‍ය කරනවා. ඉතින් ඔය බඩු ටික තමයි මේකට අවශ්‍ය කරන්නේ. අපි එහෙමනම් මේ අලු කෙසල් කපලා සුද්ධ කරගෙන හොදලා බටු ටිකත් සොද්දලා කරලා බැදගෙන ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. right එහෙමනම් දැන් මේ බටු මොන්ජියක හදන්න සියලුම දේවල් සූදානම් කරගෙන ඉවරයි. කියන්නේ බැදගෙන සෑම දෙයක්ම කරන් ඉවරයි. මේ තියෙන්නේ මේ බදලා ගත්ත බටු. මේ පැත්තේ තියෙන්නේ අලු කෙසල්. දැන් මේ දෙක අපලා බැදලා ඔක්කොම අරන් තියෙන්නේ. දැන් අපි මේක හදන්න තමයි මේ සූදානම්. දැන් මේ හදන විදිහ ඔක්කොම පෙන්නනවා. right එහෙමනම් අපි බලමු. මුලින්ම කරන්නේ පොල් තෙල් අවශ්‍යයි. තෙල් ටික තාක්ෂිර දාගන්න එක. මම අඩුවෙන් පාවිච්චි කරන්නේ තෙල්. මොකද පොල් තෙල් කියන්නේ බොහෝ විට ශරීරයට බොහොම අහිතකරයි. කොලෙස්ටරෝල් තෙල් අවශ්‍යයි. අපි තව දෙයක් මම මේ උයන අපේ ගෘහණියන්ට සහ පිරිමි පාර්ශ්වයට සියලු දෙනාටම කියන්නේ උයනකොට අනිවාර්යයෙන්ම තමන් ගෙදර මොනවා හෝ කෑමක් හදනකොට එකක් තෙලින් හැදුවොත් අනිත් එක කිරට හදන්න. එහෙම නැතුව තෙල් කිරි දෙකම දාලා හදන්න එපා. මොකද එතකොට ඒකේ තෙල් ගතිය උඩරිම වැඩි. ඉතින් අපිට කොලෙස්ටරෝල් කියන රෝගය අනිවාර්යෙන් හැදෙන්න පුළුවන්. අනිවාර්යෙන්ම අපි මේ වගේ පරිස්සම් විය යුතුයි. දැන් මේ තෙල් ටික රත් වෙනවා. මේක දානවා මුලින්ම අපි අබ ටික. දැන් මේ කරපිංචා මම කොහොනද මම බෙදලා ගන්න දෙන්නේ. ඊළඟට රම්පේ දානවා මෙන්න. අකුන්දරිය වැඩි දානවා. මේකටම අපි දැන් දානවා සුදු ලුණු. ඊළඟට සාමාන්‍ය බටු මොන්ජු හදනකොට ගන්න රතු ලුණු තමයි ගන්න. රතු ලුණු තිබ්බනම් හොඳයි. රතු ලුණු නැති නිසා මම මේ ලොකු ලුණු අරන් තියෙන්නේ. දැන් කපපු ඒවා දානවා බෙදෙන්න. ඒක මේකටම දානවා අපි අවු මිරිස් ටිකක්.
මේක මේ වගේ ටිකක් හොඳට චුට්ටක් තෙලෙන් වැදෙන්න ගන්නවා. තව දෙයක් තමයි ඔරිජිනල් ක්‍රමයට අපි මේ බටු මොන්ජි එක හදනකොට ගොඩක් අය විනාගිරි පාවිච්චි කරනවා. අපි දන්න බටු ප්‍රමාණය අනුව සාමාන්‍යයෙන් බටු කිලෝ එකක් වගේ අරගත්තොත් විනාගිරි අපි කෝප භාගයක් ඔය වගේ පාවිච්චි කරනවා. ඕනනම් මේකට විනාගිරිත් ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. මම අරන් තියෙන බටු බෙලි 500 විතර වගේ තමයි තිබ්බේ. මේකට අපිට ඕන විනාගිරි සෑන්ඩක් කාමාරක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. මම දාන්නේ විනාගිරි මේක නැතුව තමයි මම හදන්නේ. මොකද මේකේ තියෙන විශේෂිතත්වය තමයි මේකේ අපි වතුයි ඊළඟට අලු කෙසල් බැදලා එකත් එකතු කරනවා. ඒකට මේක විශේෂිත බටු මොන්ජි එකක් නම් රසයි. ඉතින් ඒක නිසා තමයි මම අර දෙක පාවිච්චි කරන්නේ නැත්තේ. උම්මලකට වගේ ඔයගොල්ලන්ට ටිකක් දාන්න පුළුවන්. අපි දැන් මේකට මේ කපාගත්ත බැදලා ගත්ත බටු ටික ඔහොම දානවා. බටු ටිකක් දානවා. ඊළඟට අලු කෙසල් බැදලා ගත්ත ටිකක් ඒ වගේ දානවා. කොහොමද දැන් ඕවා අපි දෙලක් දාලා තියෙන්නේ. මේකට ගම්මිරිස් තමන්ගේ රසය අනුව තමන්ට පාවිච්චි කරන්න අවශ්‍ය ප්‍රමාණය පාවිච්චි කරන්න ගැටලුවක් නැහැ. නමුත් ඒ වගේ ටිකක් ගම්මිරිසුත් දැම්මා. ඊළඟට 3 5 ඇඳි 5ක් විතර වගේ දැම්මා. ඊළඟට මේකටම දානවා කෑලි මිරිස්. කෑලි මිරිස් දැම්මා. ඊළඟට මම අර හදාගත්ත මේ විශේෂිත ස්පෙෂල් බුරියානි එකට පාවිච්චි කරන පුළුවන් දෙයක් මම ඒකෙනුත් මේ වගේ හැන්දක් මේ වගේ පාවිච්චි කරා. දැන් අපි මේක කලවම් කරගන්න ඕනේ. ඊළඟට ලුණු ටිකක් අපි රසය අනුව දාගන්න. තමන්ගේ රසය අනුව බොහෝ විට එක් කෙනාගේ දිවට දැනෙන රසය වෙනස්. මේකටම අපි ඊළඟට මම කිව්වා සීනි අවශ්‍යයි කියලා. දැන් මෙතන මම අරන් තියෙනවා සීනි තේහැණි 3ක්. දැන් මේකෙන් මෙහෙම ඔයගොල්ලන්ට තව මේක අර මුළු ගතිය වැඩි කරන්න ඕනේ නම් දෙහි ටිකක් මිරිකන්නත් පුළුවන්. මම පාවිච්චි කරනවා මේකට තක්කාලි ටිකක්. ටිකක් තක්කාලි ගෙඩිය මම අරන් තියෙන සාමාන්‍යයෙන් භාගයට ඉච්ච එක. ගොඩාක් ගුණ එකක් ගත්තොත් tක්කාලි ටික මේ වගේ බොහොම උඩින් අනිත් මේක මෙහෙම මේ විදිහට කලවම් කරගෙන දැන් ඔයගොල්ලන්ට පේනවාද තාම රසවත් බටු මොන්ජි එකක් තමයි මේ ලැබෙන්නේ. ඔයගොල්ලෝ හදලා බලන්න. මේකේ තියෙන වෙනස තමයි අර මම කිව්වේ මේකට
ගොඩක් බටු විතරනේ පාවිච්චි කරලා හදන්නේ. දැන් මේකේ මම පාවිච්චි කරලා තියෙනවා බටු චඹර අලු කෙහෙල්. ඉතින් මේක වෙනස්ම රසයක දෙයක්. ඉතින් බොහොම රසවත් ව්‍යංජනයක්. මේක අපිට තියාගෙන උනත් දවස් දෙකක් තුනක් තියාගෙන උනත් කන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ඒකට විනාගිරි වගේ තමයි පාවිච්චි කරන්න පුළුවන්. right එහෙමනම් ඔන්න ඔයගොල්ලන්ට මම අද දවසේ කියලා දුන්නේ බටු මොන්ඩියෝ අලුත් ක්‍රමයකින් හදන විදිහ. මම හිතන්නේ ඊට කලින් මේ YouTube එකේ තවත් මේ ආහාර පිළිබඳව නිපුණත්වයක් තියෙන අය කරලා පෙන්නලා ඇති. ඉතින් මේක මගේ විශේෂිත දෙයක්. මම මේ බටු මොන්ඩියල පාවිච්චි කරුවා අලු කෙහෙල් බැදලා අරගෙන තියෙන. ඉතින් බොහොම රසවත් ව්‍යංජනයක්. මේක හදලා බලන්න කොහොමද කියලා. ඉතින් අපි දිනදා දෛනිකව පාවිච්චි කරන උල්බඩු පරිහරණය කරලා තමයි මේ අරන් තියෙන්නේ. කිසිම කෘත්‍රිම රසකාරකයක් මේකට ඇතුළත් කරලා නැහැ. ඒක මම ගේන සියලුම වැඩසටහන් මම ගේන්න බලාපොරොත්තු වෙන්නේ කෘත්‍රිම රසකාරක මම කොහොමවත් පරිහරණය කරන්නේ නැහැ. දේශීය දේවල් පාවිච්චි කරලා තමයි දාන්නේ. ඉතින් එහෙමනම් මම අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ඉගෙනවා check with Dammika YouTube මගේ channel එක subscribe කරන්න කියලා. ඒ වගේම මේකට අවශ්‍ය සියලු කරුණු මගේ description box එකේ මම දානවා. ඔයගොල්ලන්ට ඒකෙන් පිටපත ගන්න පුළුවන්. එහෙමනම් නැවතත් අපි වීඩියෝ එකකින් මුණ ගැසෙමු.